නෑ නෑ මං අහන්නේ ක්‍රියාපද වර්ගීකරණයේදී දෙවෙනි කාණ්ඩයේ ක්‍රියාපද මොන සවුන්ඩ්ද? A sound. A sound. මේකේ නයි ෆෝම් එක හැදෙන්නේ හරි ගාලා හරි අමාරු කරන්න එපා. මේක තමයි තියෙන ලේසිම. මාරම ලේසි. තබේ මස්. තබේ මස්. තබේ මස් මේකම තමයි ගන්නෙ. කනවා. කොහොමද සෙකන්ඩ් ගෲප් එකේ නයි ෆෝම් එක හැදෙන්නේ? කියන් කියන් කියන්. මස් ඉවත් කළා නයි දානවා. එහෙනම් තබේ මස් වල නයි ෆෝම් එක තබේ නයි. සිංහල කියන්න මට කන්නේ නෑ. නකට්ට හැදෙන්නේ අර විදියෙම තමයි පුතේ. නයි ඉවත් කළා නකත්ත දානවා. ලේසිනේ? නයි ඉවත් කළා නකත්ත දානවා. එහෙනම් තබේ නයි වල නයි ඉවත් කළා නකත්ත දැම්මා. මොකක්ද දෙන්නේ? තබේ නකත්තා. තබේ නකත්තා. තබේ නකත්තා සිංහල කෑවේ නෑ. තේරුණාද මේක? ලේසි. මුලින්ම මතක තියාගන්න මේ පාඩමේදී පළවෙනි එක තමයි නයි ෆෝම් එකත් ආයි මතක් වෙනවා. නයි ෆෝම් එක මතක් වෙලා තව ෆෝම් එකට යනවා නකත්ත කියලා. හරිනේ?.